संदव काव्य टीवी विश्व काव्य में अवकाश है। अपे बहु कलाकृति कला संप्रदायन वगेम मे तुरन कलावत् इंदियावेन अपिट लबुने कक्कीला हितन साधको नितरम तिबेनो तुरन अतर अपे आकर्षणे वेडिपुरम दिनगन्न वेसक तोरण वितरक नेवेई ऐ मकर तोरण आगमिक कटयुतुवलदी वितरक नेवेई ओय याग होम शांति कर्मादियेदी तोरणट हिमिवेन्ने विशेष तनक तुरन लोके संकीर्णम अवस्थाव हिमिवेन्ने मेन्न मे मकर तोरणट तुरन लोके तारका बोट पत्तेन्ने मेन्न मे वेसक तोरण बौद्ध संस्कृतिय तुल मेन्न मे तोरणट हिमिवेन्ने प्रमुख तेनक अपे बहु कलाकृति कला संप्रदायन वगेम मे तोरण कलावत् इंदियावेन अपिट लबुने कक्कीला हितन साधको नितरम तिबेनवा महाभारते रामायणे शिलप्पदिकारम काशिकलंगम मणिमेकले आदि पुराण भारतीय ग्रंथवल मे तोरण गेन संधान वेनवा अद अभी मैं कथा करने अन्ने मिन्न में थोरन हा बंदुनु थोरन कवि गेन बिंद गना दुरो एले कर तत् रन तोरन लद बिसरुव बिय दुरलाई मिनी तोरन बिंद गिय तेन हाय कुर पहारिं देरन मद पुद इस समतल कोट यति वरन सिंहल संदेश काव्यवल वगेम ओय जातक पोत पूजावलिय धर्म प्रदीपिकाव कौसिलमिनादि पुराण गद्य पद्य कृतिवलत् मे तोरण पिलिबंदव विस्तर रखनट लबेनवा तोरण अतर अपे आकर्षणे वेडिपुरम दिनगन्न वेसक तोरण वितरक नेवेई ऐ मकर तोरण तोरण लोके संकीर्णम अवस्थाव हिमिवेन्ने मेन्न मे मकर तोरणट वितरक नेवेई अयिल तोरण मल तोरण सप्तनारी तोरण पिली तोरण रंब तोरण बुलत तोरण गोप तोरण लिय तोरण सिंह तोरण कील तोरण पहन तोरण गेडी तोरण पेरहर तोरण विहार तोरण दंसल तोरण मंगल तोरण अवमंगल तोरण आदि मे तोरण लोके हेड करनवा मे हेम तोरण वर्गन बेंदुनु कवितियनवा ඔය සපරගමුවේ මහා සමන් දේවාලයේ පෙරහැර අවසානයේ දිය කැපීම සිද්ධ වෙනවනේ මේ දිය කැපීම වෙනුවෙන් විශේෂ අඟුලක් සූදානම් වෙනවා මේ අඟුල සරසන සැරසිලි අතර මකර තොරන්ට විශේෂ තැනක් හිමි වෙනවා අපිට මේ විශේෂ කවිය හමු වෙන්නේ කිරියල්ලේ ඥානවිමල හාමුදුරුව රචනා කරපු සපරගමුවේ පැරණි ලියවිලි කෘතියේ තිබිලා රුවන් කනක මුතු මැණික්ද බබලන पद्मरागयन जय सिहिलल मेवन पसिंदु कलु गंगा जल पीट
मकर तोरण सिंहासन वल सवन बिहिरी कर पोकुरंब गोसा यनेन कलेंबी गंग इदिरिये तुल समन देविंदु अंब केलियत वेडितन सदुनी में वंतिर देव अंगुल ए तुरन कलावट विहार गृह निर्माण शिल्पेदी विशेषतन किमेनो आगमिक कटयुतुवल विदितरक नेवेई ओय याग होम शांति कर्मादियेदी तोरणट हिमिवेन्ने विशेषतन तुरन कविगेन इता वटिना विस्तर हमु वेनवा मुल्ल पिटिये के एच द सिल्वा विजयश्री वर्धन मोहंदिरम विसिन 1961 पमन रचित तुरन कविनम अगना कृतिय मे 1958 अवुरुद्दे रत्मलाने पेवती तोरणक कवि कथावक आपु कविया फिर एक कलेक दंब दिव रज किरुल लद चत्त पानी नम रजे कुगे पुवत सुंद कागेत पाड मट में गत युतुय अद विस्तर करनु एत तोर नहीं बलन लेद तोरंग वर्ग कोपमन तिबुनात में तोरण वल्ट कोपमन इतिहास याक तिबुनात अंतिमट तोरण लोके थार का बोट पत्ते ने में वेसक तोरण एकम है डेती एकम कैदली निबंध तान मीना एकम देसट एकम लेसट तोरण वाले ताक्षणे वायुवर्ण विदुली बुबुलु विशालत्वय कथारसय कवि विरिदुगायना चित्रशिल्पय संगीतय कथनय आदिय महत् आकर्षणयक् गेनवा एनिसाम मेवा नरबन्नत् मेवट अनुग्रहय दक्वन्नत् बहो पिरिस इन्नो पिन्वत् पिरिस आदारय केरु මෙය කතරම් සමාජගත වී දයත් තොරණ සාදන්න ආරම්භ කරන තැන් පටන් විවෘත කිරීම දක්වාම චාරිත්‍ර ආදියට මුල් තැන දීමේ ප්‍රවණතාවයක් ඇති වෙලා තියෙනවා තුන්වාරයක් සිරිපා පහසය ලන්ද මේ වගේ පින්බිමක් තමයි සිංහල අපේ අවුරුද්ද එතකොට තොරණක් නිර්මාණය කරලා කරදරයක් නැතුව අනතුරක් නැතුව අපි එකට යොදවපු මුදල් අපතේ යන්නේ නැතුව ඒ මොකද එහෙම අපතේ ගියොත් එහෙම අපිට ඊළඟ අවුරුද්ද තොරණක් කරන්න පුළුවන්කම නැහැ මිනිස්සු එකතු කරගන්න බෑ ඔවා කරගන්න නම් අපිට ලොකු ආශිර්වාදයක් අවශ්‍ය වෙනවා
එනිසා තුනුරුවන්ගේ ආශිර්වාදයේ මුල් කරගෙනම තමයි මේ කටයුත්ත අපි ආරම්භ කරන්නේ. වත්පිළිවෙත් ටිකක් තියෙනවා මේ තොරණ නිර්මාණය කරද්දී. ඒක අපි තරණ කරවන අපට වගේ කරන කාර්මික ශිල්පීන්ටත් ඒ පිළිබඳව ලොකු විශ්වාසයක් තියෙනවා. එනිසා අපි පළමුවෙන්ම සුබ නැකතක් බලනවා. සුබ නැකතක් බලලා ඒ නැකත එලෙමන්ට් ඉස්සරලා අපි තෙරුවන් වන්දනා කරගන්නවා. විහාරයට ඇවිල්ලා දායක සභාවේ අයත් එවාගෙම තොරණේ නිර්මාණය කරන නිර්මාණකරුවනුත් අපි ඇවිල්ලා විහාර කරලා තෙරුවන් වන්දනා කරනවා. විහාර ගේ ඇතුළ තුළ තෙරුවන් වන්දනා කරලා ඉන් අනතුරුව බෝධින් වහන්සේ වන්දනා කරගන්නවා. බෝධින් වහන්සේ වන්දනා කරගෙන තුනුරුවන්ගේ ආශිර්වාදය සහ බෝධින් වහන්සේගේ ආශිර්වාදය මේ කටයුතු සඳහා ලබා ගන්නවා. ඉන් අනතුරුව මේ අපිට අපේ ගම්වල මිනිස්සුන්ට විෂ්ණු දේව රාජෝත්තමයන් වහන්සේගේ ආශිර්වාදය අපේ කටයුතු වල තියෙනවා කියන එක පිළිබඳ ලොකු විශ්වාසයක් තියෙනවා. දෙවියන් බුදුන් මුල් කරගෙන කටයුතු සිද්ධ කරන ජනතාවක් අපි. ඉන් අනතුරුව අපි විෂ්ණු දේවාලයට ගිහිල්ලා අපි තෙරුවන් වන්දනා කරලා බෝධින් වහන්සේ වන්දනා කරලා අත්පත් කරගත්තා වූ පින් විෂ්ණු දේවයන්ට අනුමෝදන් කරලා අපි බාරයක් වෙනවා විෂ්ණු දේවයන්ට මේ කරදරයක් නැතුව මේ කටයුත්ත අපිට ඉෂ්ට සිද්ධ කරලා දෙන්න දෙවියන්ගේ දේව ආශිර්වාදය ලැබලා දෙන්න කියලා. ඒ වගේම අපි පොරොන්දුවක් වෙනවා බාරය වෙනකොට කරදරයක් නැතුව විෂ්ණු දේවියන්ගේ තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් මේ කටයුතු සිද්ධ කරලා අවසන් වුණාට පසුව අපි විෂ්ණු තුනුරුවන් වැඳ පුදාගෙන බෝධින් වහන්සේ වන්දනා කරලා විෂ්ණු දේව රාජෝත්තමයන් වහන්සේට පින් අනුමෝදන් කරලා පුද පූජාවන් තියලා කැවිල් පළදුර පූජාවට යදී පුද පූජාවන් තියලා තොරන් මේ බාරය ඔප්පු සිද්ධි කරන බවට අපි භාරහාර වෙලා තමයි මේ කටයුතු ආරම්භ කරන්නේ. ඊග අනතුර අපි නිවර්දි සුබ මුහුර්තිය එන වෙලාවට මල්පැල සකස් කරලා සතරවරන් දෙවිවරු වෙනුවෙන් ආදී විදිහට මල්පැල සකස් කරලා මල්පැල පත්තු කරලා ඊට පස්සේ අපි පොල්ගෙඩි දෙකක් කැප කරනවා. මේ තොරණේ කටයුතු කරදරයකින් තොරව ඉෂ්ට සිද්ධ කළ අවසානයේදී මේ පොල්ගෙඩි දෙක මුල් කරගෙන අපි කිරි මුට්ටියක් උතුරවලා අවසාන දවසට අපි තොරණ අවසන් කරන්නේ මේ විදිහට කියලා. ඒ අනුව සුබ මුහුර්තියෙන් අපි පිරිස් සජ්ජහායනාවන් මැද්දේ කප්පිටවීමේ කටයුතු සිද්ධ කරනවා. කප්පිටවීමේ කටයුතු කිරියත්තක් සහ කපක් සකස් කරගෙන කප්පිටවීමේ කටයුතු සිද්ධ කරලා තමයි අපි තොරණේ කටයුතු ආරම්භ කරන්නේ. ඊට පස්සේ ඒ තොරණ නිර්මාණකරුව ඒ තොරණ බැඳීමේ කටයුතු සිද්ධ කරනවා. සිද්ධ කරලා අවසානයේදී අපි පළමුවෙන්ම පළවෙනි දවසට අපි තොරණ විවෘත කරනකොට අපි ශීර්ෂයේ ආවරණය කරලා තියෙන මේ වෙනකම් බුද්ධ ප්‍රධාන බුදු පිළිම වහන්සේගේ ශීර්ෂය ආවරණය කරලා තියෙන්නේ නිවරදි වත්පිළිවෙත් තියෙන. ඒ කියන්නේ පංච දුෂ්චරිතයෙන් ඈත් වෙච්ච නිවරදි වත්පිළිවෙත් තියෙන කෙනෙක් අපි තෝරාගෙන එයාටින් තමයි අපි පළවෙනි දවසට ශීර්ෂ නිරාවරණය සිද්ධ කිරීම සිද්ධ කරන්නේ. ඉන් අනතුරුව අපිට මේ තොරණ සඳහා ආධාර උපකාර කරන අයතින් සහ අපේ දායකකාරකාදීන් අතින් අපි තොරණේ විදුලි ආලෝකයේ විවෘත කිරීම කටයුතු සිද්ධ කරනවා. ඉතින් මේ විදිහට මේ කටයුතු සිද්ධ කරලා තොරණ අවසාන දවසේදී අපි තොරණ වහන්නේ අපරණ මුලින් සඳහන් කරපු අර පොල්ගෙඩි දෙක අරගෙන ඒ දෙකෙන් කිරි සකස් කරලා කිරි මුට්ටියක් තොරණ ඉස්සරහා උතුරවලා කිරි ඉතුරුවාට පස්සේ තමයි අපි තොරණේ විදුලි ආලෝකයේ අවසාන වතාවට විසන්ධි කරලා දාන්නේ. එතකොට මේ වත්පිළිවෙත් ටික ඇත්තටම සිද්ධ කරන්නේ මේක බොහොම බරපතල විශාල බාහිරදුර කටයුත්තක් නිසාම ඒක කොයි මොහොතේ කොයි ආකාර සමහරක් වෙලාවට වර්ෂාවෙන් වෙන්න පුළුවන්. අපි දවස් ගාණක් මහන්සි වෙලා මේ සිද්ධ කරන තොරණේ කටයුතු එක දිගටම වැස්සොත් එහෙම අපිට පවත්වාගෙන යන්න බෑ. අසාර්ථකයි. එතකොට විදුලියත් එක්ක ගණදුණු කරන්න එතන වෝදුරු සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම උඩ කාර්මික ශිල්පියෝ කටයුතු සිද්ධ කරන්න එතන කටයුතු සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ දන්නවා මේ එනකොට යනකොට උනත් මේ මාර්ගයේ පාරවල් අභියස බොහොම විශාල තදබදයක් තිබෙනවා. ඉතින් අනුතුරු වෙන්න තියෙන තැන තොරණ සහ තොරණේ කටයුතු කරන අපට තොරණට සම්බන්ධ වෙනටත් ඕනම තැනකට අනුතුරු වෙන්න පුළුවන්. ඒ නිසා තුනුරුවන් මේ වත්පිටියත් වලට මුල් තැන දීගෙන තමයි මේ කටයුතු ඉෂ්ට සිද්ධ කරන්නේ. Then, while we need to move on.
චන්ද්‍රවතී නම් විසව වූවා සුරැක ගන්නට රජුගේ පරපුර පිනැති දරුවකු කුසට ආවා දිනක චන්ද්‍රවතී විසවුන් විහිරි රහසක් රජුට කීවා තැන තැන තුවන හැටි දුටුවෙමි සිඟීති ළමයි ඒ අය දකින කොට හදවත සතුට තමයි පොඩි උන් පවා ගෙනියන්නේ අපගේ එකමයි එළුවා පිටිය අද පරණැස් පුරට සමයි සිටින සතට තෙත ඇති හදින පැවසුහම බුදු වදන අසමුනි තින විවර හද කිනා ධම්මික මෙති සාන්ද හත පැහැදීමෙන් පිල්බර මොහතක එකතු වෙලා දහක මුදලක් පුදමින් පිල්කම පිළිබඳ සතුට සලා කරදර බාදක හිරිහැර ඇතිනම් ඒ ඔක්කොම ටික ඉවත හෙලා තව මතුවදි ජයම ලැබේවා ව්‍යාපාර වැඩ දියුණු වෙලා තොරන්නා බැඳුණු මේ අව්‍යාජ කවි කලාව අද වන විට ආධාර එකතු කිරීමට පමණක් සීමා වීම නම් බොහොම කනගාටුවට කාරණයක්.